ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ කොලයක් ලෑස්ති කරගත්තද? අපි අදත් ලෑස්ති වෙන්නේ ඔරිගමි හදන්නනේ. යාළුවන්ටත් කියලා දෙන්න අපි ලස්සන ඔරිගමි හදන්න දන්නවා කියලා. යාළුවන්ටත් කියන්න අපේ DP Kids YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න මේ වගේ ඔරිගමි නිර්මාණ කරන්න කියලා. මං අද හිතුවා කාෆ් ෆිෂ් කෙනෙක් දූල පුතාලත් එක්ක එකතු වෙලා හදන්න ඕනේ කියලා. කොයි ෆිෂ් කෙනෙක් කියලාත් කියන ඔරිගමි වලදී අපි ඉක්මනට හදමු මේ මාළුවාව. ඒ කියන්නේ අපේ කාෆ් ෆිෂ් හදලා බලමු. පාට රතු පාට කළු පාට රත්තරන් පාට තියෙන ලස්සන කොලයක් තෝරගත්තොත් හොඳයි මේක හදන්න. නැත්නම් අපි A4 කොලයක් ලෑස්ති කරගෙන අපේ ෆිෂ් හදමු. ඔන්න මං කොලේ මෙහෙම අරගෙන එහෙනම් හදන්න පටන් ගන්නවා. මන් දිහා බලාගෙන මාත් එක්ක ඉක්මනට හදන්න මේ මාළුවව. අපි මේක මෙහෙම දෙකට නමමු. පස්සේ මේක දිග ඇරලා මේක මේ විදියට දැන් නම් මේ වගේව හදන හැටි මගේ දුවලා පුතාලා දන්නවා. මෙහෙම නැමුවා. ඊළඟ කොටසත් මේ විදිහට නැමුවා. දැන් මේක මෙහෙම අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා මේ දිග මේ කෙලවර අපි හිමීට අරගෙන මෙතන මේ කෙලවරට මෙහෙම නමමු. නමලා මේක මේ විදිහට දෙක ඇරියම මේ විදිහට තිබ්බම මේ බලන්න දෝල පුතාලට මෙතන අර අපි කලින් තල්මහයක් හැදුවා. ඒ විදිහටම තමයි මෙතනින් අපට මේක මේ විදිහට පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මේ ධාරි දිගේ හිට මෙහෙම නමා ගන්න පුළුවන්. මේ පැත්තත් එහෙමයි. මෙහෙම දිග ඇරියා. ලොකු මාළුවෙක්ගේ කටක් වගේ හැදෙන විදිහට මේක මෙහෙම මෙහෙට නමයි. අපි හරියට කොලේ කපාගෙන තිබ්බොත් හරියට නීට් එකට නැමුවොත් මේ දාර හරියට එනවා. ඊට පස්සේ අපි මෙහෙම නමාගත්ත එක මෙන්න මේ කෙලවර මෙන්න මෙහෙම නමයි. මේ විදිහට නමන්න. ඊට පස්සේ මෙන්න මේ කොටස ටිකක් ලොකුවට කාෆ් ෆිෂ් එකේ ටිකක් කට ලොකුයි. ඒකින්ද අපි ටිකක් මේක මෙතන ධාරිටම නෙමෙයි පොඩ්ඩක් ඉඳ තියලා පොඩියට නෙමෙයි ටිකක් අපි ලොකුවට මෙහෙම නමාගමු. නමාගෙන මේක අපි මෙන්න මෙහෙම දෙකට නමන්න. දෙකට නැමුවම මේ බලන්න පොඩි වරල් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ වරල් දෙක අපි මෙතනින්ම මෙහෙම නමන්න නැතුව අපි චුට්ටක් මේක පල්ලෙහාට එන විදිහට මෙන්න මෙතනට එන විදිහට ඒ කියන්නේ මෙතන කෙලවර මෙහෙම උඩින්ම ගන්න ඕනේ. මේ කෙලවර මෙහෙම පාතට නමන්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තත් අපි ඒක ලේසි. අපි මෙන්න මේ පල්ලෙහා ත්‍රිකෝණ දිහා බලාගෙන මේක අපිට මෙහෙට මෙහෙම නමන්න පුළුවන්. දැන් අපි පිටිපස්සේ වරලා හදාගමු. ඒකත් ලේසි. මෙහෙම අපිට පුළුවන් මේක මෙහෙම දිගට නමාගෙන මේක කැමති නම් හැඩේ ගන්න මෙහෙම තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට දිග ඇරලා අර නකාවාරි ඔරි කියන මේ නැමුම් ක්‍රමයේ දාගෙන මේ විදිහට හදා ගන්නත් පුළුවන්. ඔන්න අපේ කාෆ් ෆිෂ් අපි හදාගෙන ඉවරයි. යාට අපි ලොකු හැක් දාමු. ලොකු කටක් තියෙනවානේ. ඊට පස්සේ මෙහෙම අපට පුළුවන් ලස්සන රටා ටිකක් ඇඳ ගන්න. මේ වගේ දේවල් නම් ලස්සනට අඳින හැටි ඉගෙන ගන්න අපේ චිත්‍ර පාඩමත් එක්ක අනිවාර්යෙන් මගේ දරුවෝ එකතු වෙන්න ඕනේ. අපේ සර් ලස්සනට කියලා දෙනවා මේ වගේ රටා අඳින හැටි. ඉතින් දුවලා පුතාලත් මේ වගේ ලස්සන කාෆ් ෆිෂ් කෙනෙක් හදලා එයාගේ ඇඟ ලස්සනට රටා දාලා ලස්සනට හදාගන්න.
අපි ආයෙත් මේ වගේ නිර්මාණත් එක්ක එනවා. ආයිබෝවන්.